ඉතින් හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා අපේ channel එකට ගොඩක් දවසකට පස්සේ. ඉතින් මට ටික දවසක් වීඩියෝස් අරන් එන්න බැරි වුණා. මොකද මගේ කාර්යබහුලත්වයත් එක්ක මට වෙලාවක් හම්බුනේ නැහැ. ඉතින් ඔන්න කොහොම හරි මම අද වීඩියෝ එකක් ඔයාලා වෙනුවෙන් අරගෙන ආවා. ඉතින් මේ කාලය ඇතුළත මට Facebook කරහා මිතුරු වුණු මිතුරියක් මට යොපු ගොඩාක් වටින කියන පාර්සල් එකක් ගැන තමයි අද වීඩියෝ එක අරගෙන එන්නේ ඔයාලා වෙනුවෙන්. ඉතින් මම ගොඩක් කමෙන්ට්ස් වලට එහෙම රිප්ලයි කරා. සමහර වෙලාවල් වලට රිප්ලයි කරන්නත් බැරි වුණා. ඉතින් දෙකටම කොහොම හරි වැඩ ටික කරගෙන යන්න තමයි ලෑස්ති වෙන්නේ. රයිට්. ඉතින් අපේ channel එකට long time sponsor කරන sponsor කෙනෙක්ගේ වීඩියෝ එකක් තියෙනවා. මැසේජ් එකක් තියෙනවා. මේ මැසේජ් එක බලලා අපි වීඩියෝ එකට යමු. ඉතින් මැසේජ් එක අවශ්‍ය නැති කට්ටියට ඔයාලට පුළුවන් පහත time code එකට ගිහිල්ලා skip කරලා අපේ වීඩියෝ එකට යන්න. ඉතින් අපි ඉක්මනටම මේ මැසේජ් එක බලලා වීඩියෝ එකට යමු. ඉතින් මේ දවස්වල ඔයාලා Windows 10, Windows 11 වගේම Microsoft Office install කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් ඒ වගේම දැනටමත් install කරලා තියෙන Windows 10 එක, Windows 11 එක වගේම Microsoft Office package එක ඔයාලා අලුතෙන් ලයිසන් කරගන්න, ඇක්ටිවේට් කරගන්න බලාපොරොත්තු වෙනවා නම් ගොඩක් විශ්වාසවන්තව අඩුම මිලකට software keys මිලදී ගන්න පුළුවන් හොඳ වෙබ්සයිට් එකක් තමයි keysoff.com කියන්නේ. මේ වීඩියෝ එක බලන ඔයාලට හිතා ගන්නවත් බැරි තරම් මිල අඩු කරගන්න පුළුවන් ඩිස්කවුන්ට් කෝඩ්ස් දෙකක් ලැබෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට Google එකේ search එකක් දාන්න. පුළුවන් එතන තියෙනවා my account කියලා බටන් එකක්. ඉතින් ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන දැනටමත් account එකක් තියෙනවා register login වෙන්න පුළුවන්. account එකක් නැත්නම් create an account කියලා ඔයාලට මෙතනින් ගිහිල්ලා submit කරන්න. ඊට පස්සේ එසෙනින් ඔයාලට මේකේ account එකක් ක්‍රියේට් වෙනවා බලා ගන්න පුළුවන්. ඔයාලගේ ඇඩ්‍රස් එක එන්ටර් කරන්න, බිලින් ඇඩ්‍රස් එක. ඉතින් මේ keysoff.com එකේ මෙගා සෙල් එක ස්ටාර්ට් වෙලා තිනවා. ඔයාලට බලා ගන්න පුළුවන් 62% off ඩිස්කවුන්ට් එකක් යනවා. Windows software එක තියෙනවා. අපේ operating system එක Windows 11 තියෙනවා. ඊට පස්සේ Microsoft Office products ටික තියෙනවා. ඊළඟට මේක couple කරලා ඒ කියන්නේ Windows සහ Microsoft Office packages ඒ කියන්නේ PCs කිහිපයකට මිලදී ගන්නවා නම් අන්නේ දේවල් ටික තියෙනවා. ඒ වගේම තවත් computer tools මෙතන software තියෙනවා. ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් Windows 10 එක $7.5ක් වගේ වෙන්නේ. ඉතින් Windows 10 professional මේ විදිහට තියෙනවා 2 PCs වලට ගන්න. ඊළඟට Office package එක තියෙනවා මෙන්න මේ වගේ ගොඩක් අඩු මුදලකට Office 2021. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා බන්ඩල් කරලා, ඒ කියන්නේ Windows 10 එක සහ Office එක මිලදී ගන්නවා නම් කොහොමද price කියලා. ඉතින් මේක ගොඩක් හොඳ opportunity එකක්. ඉතින් අපිට මේ විදිහට product එකක් උඩ click කරලා ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහට add to cart කියන option එකට යන්න. right. ඊට පස්සේ මෙතන continue කරලා අපිට තවත් products cart එකට දාගන්න පුළුවන්. එහෙම නැත්නම් shopping cart එකට ගිහිල්ලා යන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕන ඔයාලා Windows key එකක් මිලදී ගන්නවා නම් VKB50 කියන මෙන්න මේ discount code එක add කරන්න. එතකොට ඔයාලා 150ක මිල අඩු කිරීමක් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන checkout එකේදී guest කෙනෙක් විදියට, ඒ කියන්නේ account එකක් නැතුව purchase කරන්න පුළුවන්. එහෙම නැත්නම් register වෙන්න පුළුවන් මේ අවස්ථාවෙම. එහෙම නැත්නම් දැනටමත් account එකක් ඔයා මුලදී වගේ හදාගත්තා නම් ඔයාලට පුළුවන් ඒ account එකෙන් login වෙන්න. ඊට පස්සේ ඔයාලගේ billing information ටික තියෙනවා. ඊට පස්සේ continue කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන credit card එකෙන් කිසිම ප්‍රශ්නයක් නැතුව purchase එක කරන්න. ඉතින් ඔයාලගේ card number එක දෙන්න. ඊට පස්සේ ඔයාලගේ card එකේ expire date එක දෙන්න. right. ඊට පස්සේ security code එක දීලා ඔයාලට පුළුවන් මේක continue කරලා purchase කරන්න. Office 2021 professional key එක $72ක් වගේ වෙනවා. ඉතින් මම දැන් මෙතන ඔයාලට පෙන්නන්නම් Office key එක මිලදී ගන්නවා නම් අනිවාර්යයෙන්ම VKB60 කියන discount code එක apply කරන්න. එතකොට 160ක discount එකක් add වෙනවා ඔයාලගේ Office key එකක් මිලදී ගන්නකොට. ඉතින් මේක ගොඩක් හොඳ අවස්ථාවක්. ඔයාලට ගොඩක් අඩු මුදලකට genuine software license keys මිලදී ගන්න පුළුවන් විශ්වාසවන්තව. ඒ වගේම 24 hours 7 days ඔයාලට customer service එක තියෙනවා. ඕනම ප්‍රශ්නයක් අහන්න පුළුවන්. හොඳයි. ඉතින් මම ඔයාලට මොන හරි product එකක් recommend කරනකොට ඒ ගැන ගොඩක් හොයලා බලලා විශ්වාසවන්ත නම් විතරයි ඔයාලට recommend කරන්නේ. ඒ නිසා කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ. ඔයාලට බය නැතුව මේ purchase එකක් කරනවා නම් කරන්න පුළුවන්. ඒ වගේම මේ company එකත් ඔයාලට customer support එක දෙනවා 24 hours. ඒ වගේම මොන හරි ගැටලුවක් ආවොත් පහත comment section එකේ දාන්න. එහෙම නැත්නම් මාව contact කරන්න. ඒ හරහත් මට පුළුවන් ඔයාලට support එක දෙන්න. ඉතින් කිසිම හේතුවකට බය වෙන්න දෙයක් නැහැ. ඒ වගේම මොකද දැනට මාකට් එකේ ගොඩක් fake sites තියෙනවා. ඉතින් ඒවට හවු වෙන්න එපා. මේ විදිහේ හොඳ original site එකකින් මිලදී ගන්න. හොඳයි. ඉතින් ඔන්න අපි අපේ වීඩියෝ එකට එමු. ඉතින් ඔයාලට කියන්න ඕනේ මේ මම thumbnail එකේ දාපු එක මේක scam එකක්. මම මේක මේ විදිහට දැම්මේ ඔයාලට කොහොම හරි මේ message එක අරන් යන්න ඕන නිසා
මොකද ඔයාලා අනිවාර්යයෙන්ම මේ වගේ දේවල් ගැන අනිවාර්යයෙන්ම දැනුවත් වෙන්න ඕනේ. නැත්තම් මේවට හවුවෙච්ච අය ඉන්නවා. මොකද මම මේ ස්කෑම් එකට මීට අවුරුද්දකට වගේ කලින් මේ සම්බන්ධයෙන් ලියපු ආටිකල් එකක් කියවුවා Facebook එකේ. ඒකත් මගේ මතකේ තිබුණා. ඉතින් කොහොම හරි ඔන්න ඒ විදිහට දැනුවත් කරලා තියෙද්දිත් තවමත් මේවා බොහොම යහමින් සිද්ධ වෙනවා. ඉතින් ඒ කියන්නේ මේවට හවු වෙන පිරිසක් අනිවාර්යයෙන්ම මේ සෝෂල් මීඩියා ඇතුලේ ඉන්නවා කියන එක තමයි මගේ අදහස. ඉතින් මම ඔයාලට කියන්නම් දැන් ගොඩක් වෙලාවට පිටරට එක එක කම්පැනිස් වල අය අපිට Facebook කරා chat කරන ඒ වගේම email messages එවනවා. ඉතින් ඒ නිසා මෙන්න මේ විදිහට මාත් එක්ක chat කරපු මේ USA වල country එක USA පෙන්නන එක්කෙනෙක් තමයි මාත් එක්ක ටිකක් මාසයක කාලයක් විතර වරින් වර chat කරලා ඊට පස්සේ තමයි මේ සිද්ධිය පටන් ගන්නෙ. right. ඉතින් මේ ස්කෑම් එකේ වෙන්නේ සිද්ධිය මෙන්න මේ විදිහට. දැන් මෙයා ටික කාලයක් අපිත් එක්ක මිතුරු වෙනවා. ඒ කියන්නේ දැන් ඔයා එක්ක වුණත් හොඳට මැසේජ් කරලා එයාගේ විස්තර කියලා ඔයාගේ විස්තර අහලා මේ විදිහට අපේ ඇත්තම මිතුරෙක් වගේ මෙයා හොඳට කතා කරනවා. ඊට පස්සේ මෙයා ටික දවසකින් කියනවා මේ මෙහෙම යාට ගැටලුවක් තියෙනවා. එතනින් යාගේ වත්කම් ටික අයින් කරගන්න ඕනේ. නැත්නම් සල්ලි අයින් කරගන්න ඕනේ. එහෙම කියලා ඔයාගේ ඩීටේල්ස් ඉල්ලනවා. මේ පාර්සල් එකක් තියෙනවා. ඒක ඔයාට එවන්නම් කියලා. ওই විදිහට අපේ විස්තර ටික අරගත්තට පස්සේ මේ ඒ පාර්සල් එක ටැක්ස් එකක් ගෙවන්න තියෙනවා කියලා ඒ ටැක්ස් එක ලංකාවේ කූරියර් සර්විස් එකකට ගෙවන්න කියලා කියනවා. ඉතින් ඕක තමයි ස්කෑම් එක. ඒ ගෙවන ටැක්ස් මුදල තමයි යාලා අපෙන් ගන්න. එක පොඩි මුදලක් නෙමෙයි. රුපියල් 90000ක් සමහරලාට 1,20,000ක් ඒ වගේ ප්‍රමාණයක් මේ අය මේ හරහා එක්කෙනෙකුගෙන් ගන්නවා. ඒ කියන්නේ ස්කෑම් එකට හවු වෙන. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට මම මේ chat messages කීපයක් ඔයාලට screenshot පෙන්නන්න. දැන් මෙතන මෙයා කියන්නේ මෙයාට මේ terrorist attack එකක් ඇවිල්ලා ඊට පස්සේ එයාගේ මේ සල්ලි ටික ලංකාවට දාන්න ඕනේ. එයා එතනින් ගැලවිලා එන්න ඕනේ එහෙම කියලා. ඔහොම මේ පොඩි chat එකක් යනවා ඔයාලට කියවලා බලන්න පුළුවන්. right. ඊට පස්සේ ওই විදිහට ෆොටෝස් එහෙම ඒවල එයා ප්‍රූෆ් එකක් දෙනවා. මෙහෙමයි මේ වැඩේ ඇත්තරම වෙනවා වගේ එක අඟවනවා. සමහරලාට මේවා ලයිව් වීඩියෝ කෝල් වෙන්නත් පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙයා කියනවා මෙහෙමයි මෙයාගේ සේප්පුවක් තියෙනවා මේකේ ඩොලර් මිලියන මෙච්චරක් තියෙනවා. ඒ සේප්පුවාට මේ කූරියර් කරන්න ඕන. ඒ නිසා ඔයාගේ ඇඩ්‍රස් එක එවන්න. මේක මේ සේෆ්ටි ඔයා ගාව තියාගන්න මම ආයෙවත් එනකන් ඊට පස්සේ මේ සේප්පුවාට එවුවට පස්සේ ඔයාට මේ මේකේ පින් නම්බර් එක දෙන්නම් වගේ මෙහෙම මැසේජස් දානවා. right. ඊට පස්සේ මේක මේ කූරියර් එක ප්‍රූෆ් කරන්න මේ විදිහට රිසිට් එකක් මේ ඒකත් එවනවා මේ විදිහට. right. ඊට පස්සේ මේ විදිහට මේ chat එක යනවා. ඊට පස්සේ මෙයා කතා කරනවා මේ දැන් පාර්සල් එක ඒ කියන්නේ මේක එක දවසේ නෙමෙයි වෙන්නේ. ඊළඟ දවසේදී ඔන්න කියනවා පාර්සල් එක දැන් මෙයා කූරියර් එකට දැම්මා. ඊට පස්සේ ඔන්න දැන් මේක ලංකාවේ ඔයාගේ රටට ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ මේ local delivery boy ඔයාට කතා කරයි මේකේ මේ සම්බන්ධව කියලා කියනවා. right. ඊට පස්සේ මේ ඔයාලට බලන්න පුළුවන් මේ දැන් මේ please the courier company just email me now that they are in your country. දැන් මෙයා මේ courier එකෙන් කතා කරලා එයාට email එකක් දාලා තිනවා මේ දැන් එයා ඉන්නේ අපේ country එකේ කියලා. ওই විදිහට වැඩ යනවා. ඊට පස්සේ ඔන්න this their WhatsApp number කියලා ඔන්න අපිට එවනවා මේ WhatsApp number එකක්. right. ඉතින් මේ WhatsApp number එකේ ලංකාවේ number එකක්. ඉතින් ඒකට අපි message එකක් දාන්න ඕනේ. ඒ message එකක් දැම්මට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මෙන්න මේ විදිහට delivery agent කියලා business account එකක් තමයි තියෙන්නේ. right. message එක අපි හයි මොකක් හරි කියලා දැම්මට පස්සේ මෙයා කියනවා මේ දැන් අර එක්කෙනා නෙමෙයි කියන්නේ. කියන්නේ මේ USA වලින් account එක හදාගෙන ඉන්න FB එකේ එක්කෙනා නෙමෙයි. මේ ලංකාවේ courier boy තමයි කියන්නේ ඔන්න you have to pay 90,000 tax charges after I will come to your home address to deliver your parcel කියලා. right. ඊට පස්සේ අරේ කියනවා ඔන්න ඩෙලිවරි බෝයි මෙහෙම කිව්වා කියලා. ඉතින් ඔන්න මම පොඩ්ඩක් දැන් මම මේක දන්නවා ස්කෑම් එකක් කියලා. මම දැන් පොඩ්ඩක් මෙයාලව වටේ යවනවා. මේ දැන් මම කියනවා මෙහෙම මට 500 USD ඔයාලට දාන්න පුළුවන්ද? ඊට පස්සේ මම පේ කරලා ඔයාගෙන් අරන් ආයෙ ඔයාලට දෙන්නම්. ඒ වගේ පොඩ්ඩක් මෙයාව වටේ යවන්න try කරනවා. ඊට පස්සේ මෙයා කියනවා නෑ එහෙම නෑ අතේ මෙහෙමයි කියලා මැසේජ් එක මේව කරනවා. right. ඊට පස්සේ ඔන්න අර courier boy delivery boy ඔන්න message එකක් දානවා මෙයාගේ account number එක මේක ඊට පස්සේ මෙන්න මේකට මෙන්න මේ ප්‍රමාණය මේ deposit කරන්න කියලා. right. ඊට පස්සේ දැන් මම දැන් message එකක් දානවා මේ හරි මම ඉන්නේ බැංක් එකේ මෙහෙමයි කියලා. right. ඊට පස්සේ ඔන්න මම මේක scam එක බව කියන එක ඔන්න මම අඟවනවා යාලට. right. ඇඟවුවට පස්සේ බලන්න එයාට අග්ගාලා එයාගේ bank details ටික delete කරලා තිනවා. ඒ විදිහට මම screenshot එකක් ගහගත්තු නිසා ඔන්න details ටික මම ගාව තියෙනවා. number account number එක bank name එක සියල්ල තියෙනවා.
රයිට්. ඉතින් ඔන්න ඔය විදිහට එයත් එක්ක තියෙන මැසේජස් ටික ඉවරයි. ඊට පස්සේ ආයේ මේ ඉවරයි. ඊට පස්සේ අනිත් FB එකෙන් chat කරන එක්කෙනා ඔන්න එයා කියනවා මේ payment receipt එක එවන්නලු. ඒ වගේ proof in එකක් ගන්නවා. right. මේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ chat messages වල තියෙනවා. හරි. එයා මේ proof එකක් ඉල්ලනවා. right. ඉතින් දැන් ඔයාලට කියන්න තියෙන්නේ මේ ස්කෑම් කොහොම වෙනවද? ඒ කියන්නේ එක එක විදිහට වෙන්න පුළුවන්. මොකද සමහර විට මේ ඇත්තටම USA වල ඉන්න එක්කෙනෙක් වෙන්න පුළුවන්. නැත්තම් ලංකාවේ ඉන්න එක්කෙනා fake account එකක් හදාගෙන වෙන්නත් පුළුවන්. එතකොට අර USA වල ඉන්න එක්කෙනෙක් මෙහෙ එක්කෙනෙක් එක්ක join වෙලා කරනයක් වෙන්නත් පුළුවන්. ඒ නිසා මේ ඔයාලා අනිවාර්යෙන් මේ ගැන දැනුවත් වෙන්න ඕන. ඉතින් ඔන්න පව කට් වුණා වැඩක් කරන්න ගත්තොත් ඉතින් අනිවාර්යෙන්ම අපේ පව කට් වෙනවා ප්‍රශ්න ගොඩයි. ඉතින් ඒවත් එක්ක තමයි මට ගොඩ කාලයක් වීඩියෝස් කරන්නත් බැරි වුණේ. ඉතින් කොහොම වුණත් ඔන්න දැන් ආයෙත් පව කට් ලයිට් කන්ඩිෂන් ටික පොඩ්ඩක් අඩු වෙයි. ඒ ගැන අවුලක් හිතන්න එපා. මට ඕනුනේ ඔයාලව මේ සම්බන්ධයෙන් දැනුවත් කරන්න. ඉතින් මේ සම්බන්ධයෙන් වගකිව යුතු ශ්‍රී ලංකාවේ ආයතන තියෙනවා. CRT එක, සයිබර් පොලිස් එක. ඉතින් ඔන්න මට ගන්න පුළුවන් ප්‍රමාණයේ ඩීටේල්ස් සියල්ල පෙන්නලා තියෙනවා මගේ වීඩියෝ එක හරහා. account number එක, එයාගේ නම, ඊට පස්සේ bank name එක ඔක්කොම පෙන්නලා තියෙනවා. ඉතින් මේ සම්බන්ධව වැඩිදුර පරීක්ෂණ කරන එක හොයන එක ඒ වගකිව යුතු ආයතන සතුයි. මොකද මේ ස්කෑම් එකට මම හවුනේ නැහැ. එහෙම හවුවෙච්ච අය ඉන්නවනම් ඔන්න ඒ අරට පුළුවන් මේ ඩීටේල්ස් අරගෙන ගිහිල්ලා තමන්ට වෙච්ච අසාධාරණ සම්බන්ධව රිපෝට් කරන්න CID එකට, සයිබර් පොලිස්, ඊට පස්සේ CRT මේ වගේ ආයතන තියෙනවා. ඒවට අනිවාර්යෙන්ම ඔයාලා මේ සම්බන්ධව රිපෝට් කරන්න. අනිවාර්යෙන් ඔයාලට සාධාරණයක් කරගන්න පුළුවන් වෙයි. ඒ වගේම මේවා කරන අය හොයාගන්නත් පුළුවන් වෙයි. ඒ සම්බන්ධව අත්දැකීම් තියෙනවා නම් අනිවාර්යෙන් පහත කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මොකද ඔයාලගේ තොරතුරු ගොඩක් අය කමෙන්ට්ස් කියවනවා. ඒව හරහා තමයි ගොඩක් මිනිස්සු දැනුවත් වෙන්නේ. ඉතින් මිනිස්සුන්ගේ තියෙන දැනුවත් වීමේ ස්වභාවයම තමයි මේ දේවල් වලින් බේරිලා ඉන්න හොඳම දේ. ඒ හින්දාම තමයි මේ විදිහට මම වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔයාලට කියන්න තියෙන දේ තමයි සාමාන්‍යයෙන් Facebook එකේ, ඒ කියන්නේ social media වල popular කට්ටියට මේ විදිහේ ස්කෑම් ගොඩක් එනවා. සාමාන්‍යයෙන් මේ වීඩියෝ එක YouTubers ලා බලනවා නම් දන්නවා ඇති අපේ contact email එකට දවසකට කොච්චරක් spam messages එනවද කියලා. ඉතින් ransomware එවනවා. ඉතින් මේ වගේ බේරිලා ඉන්න ටිකක් මේ වගේ පත්‍යයන් වෙලා ඉන්න ඕනේ. සමහර අය මේවට ඉක්මනටම හවු වෙනවා. මොකද sponsorship විදියට එනවා. ඒව අඳුන ගන්න සමහර අයට බැරි වුණ ගමන් ටක් ගාලා යාලි ස්කෑම් එකට හවු වෙනවා. හවු වෙලා සමහරලාට ransomware එකක් වුණොත් මුළු කම්පියුටර් එකේම data ටික encrypt වෙලා යනවා. ඒ වගේ ගොඩක් ප්‍රශ්න තියෙනවා. ඉතින් ඔන්න පව ආවා. right. ඉතින් ඒ නිසා අනිවාර්යෙන් මේ සම්බන්ධව ඔයාලගේ යාළුවන්ව දැනුවත් කරන්න. ඊට පස්සේ ඔයාලගේ social media වල අනිවාර්යෙන් මේ වීඩියෝ එක share කරන්න කියලා ඉල්ලනවා. ඒ වගේම කියන්න ඕනේ ඔයා පිටරට audience එකක් ඉන්න, එහෙම නැත්නම් ඔයා social media වල popular කෙනෙක් නම් පිටරට අයත් එක්ක මේ විදිහට chat කරනකොට ගොඩක් පරිස්සම් වෙන්න. ඒ වගේම ඔයාලගේ very personal details social media වල share කරන්න එපා කියලා මම කියනවා. මොකද ඒව හරහා තමයි ඔයාලව attract කරගන්නේ. මොකද එයාලා හැමදේම දන්නවා. මේ scam ගොඩක් වෙනස් විදිහට වෙන්න පුළුවන්. ඒ කියන්නේ දැන් අපි තුමු පිටරට ඉන්න කෙනෙක් මෙහෙ කෙනෙක් එක්ක join වෙලා scam එක කරොත් ඔයාලව අල්ලන එක ගොඩක් ලේසි. මොකද එයාට පුළුවන් එහෙනම් වීඩියෝ කෝල්ස් ගන්න පුළුවන්, දවසේ ඩේලි අප්ඩේට්ස් දෙන්න පුළුවන්. එතකොට ඒව දකින්න ලංකාවේ ඉන්න එක්කෙනා හිතනවා හරි මෙයා ඇත්තටම හොඳ කෙනෙක්. සමහර විට ඔයාලට පොඩි මේ gift එකක් එහෙම වන්නත් පුළුවන් පිටරටක ඉඳලා. ඒකට යන්නේ පොඩි මුදලක්. හැබැයි ඔයා ස්කෑම් එකට හවු වුණාට පස්සේ ඔයාගෙන් ගන්නේ ලොකු මුදලක්. ඒ නිසා අනිවාර්යෙන්ම ඒ වගේම තමයි මේ සමහර messages එක්ක, ඒ කියන්නේ සමහර chat එක්ක මේ ඔයාලා message කරන්නත් එපා. මොකද සමහර අයගේ use කරන මොබයිල් එක ඊට පස්සේ ලැප්ටොප් එකේ තියෙන security එක බැලුවාම ඔයාලගේ account එහෙම hack කරන්නත් පුළුවන් අය ඉන්නවා ඒ හරහා. right. ඉතින් ඔන්න ඔය කරුණු ටික තමයි මට ඔයාලට පැහැදිලි කරන්න ඕනේ. ඔන්න ලංකාවේ එක්කෙනාගේ සියලු details තියෙනවා. අපිට මේක හොයාගෙන යන්න අවශ්‍ය ආයතනයක් ඉන්නවා නම් account number එක තියෙනවා, නම තියෙනවා, bank name එක තියෙනවා. ඉතින් අනිවාර්යෙන්ම බලය තියෙන ආයතනයකට, ඒ කියන්නේ මේ සම්බන්ධයෙන් වගකිව යුතු ආයතනයකට මේ සම්බන්ධව හොයාගෙන යන්න පුළුවන්. මේ සම්බන්ධව අත්දැකීම් තියෙන අය අනිවාර්යෙන් comment section එකේ comment එකක් දාන්න. ගොඩක් අයට වැදගත් වෙයි. ඉතින් මොකද හිතන්නේ මේ වීඩියෝ ගැන? අනිවාර්යෙන් පහත comment section එකේ ඒ ගැනත් comment එකක් දාන්න. ඉදිරියට ඉක්මනටම වැඩ ටික continuously කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. සමාවෙන්න ඕනේ ඔයාලා හැමෝටම වීඩියෝස් ගොඩක් දවස් අරන් ගෙන්න බැරි වුණාට. ඉතින් like එකක් දාන්න. තාම subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන්
ඔයාලා හැමෝටම සුබ දවසක්.